ruutv YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැම කෙනෙක්ම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අපි හැමෝම ආසයිනේ ලස්සනට ඉන්න. අපේ තියෙන තරුණ පෙනුම තරුණ සම හැමදාමත් ඒ විදිහට තියෙනවා නම් අපි හැමෝම ආසයි. කවුරුත් කැමති නෑනේ වයසට වඩා වයස පෙනුමක් තියෙනවට. හැබැයි ඉතින් අපි කාටවත් වයසට යන එක නතර කරන්න බෑ. නමුත් අපිට පුළුවන් අපේ සම අකලට වියපත් වෙන එකෙන් වළක්ව ගන්න. ඉතින් මේ වීඩියෝ එක මගෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඒ විදිහට ඔයාගේ සම ලස්සනට තියාගන්න පුළුවන් රහසක් ගැන. ඒ තමයි green tea. green tea. එහෙම නැත්නම් හරිත තේ කියලා කියන්නේ අපිට සෞඛ්‍යමය වාසි ගොඩක් ලබලා දෙන දෙයක් කියලා අපි හැමෝම දන්නවනේ. හැබැයි ඔයා දන්නවද මේ green tea මගින් ඔයාට ලස්සන වෙන්නත් පුළුවන් කියලා? ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයාට කියලා දෙන්න යන්නේ ඒ විදිහට ඔයාගේ ලස්සන තරුණ බව තවත් වැඩි කරගන්න පුළුවන් green tea වලින් හදා ගන්න පුළුවන් face pack එකක් ගැන. විශේෂයෙන්ම green tea වල අඩංගු ප්‍රතිඔක්සීකාරක ගුණයෙන් මගින් ඔයාගේ සමේ සෛල නැවත අලුතින් වර්ධනය කරනවා. ඉතින් ඒ මගින් ඔයාගේ සම අකලට වියපත් වෙන එක වළක්වනවා. සමේ රැලි ගතිය නැති කරලා ඔයාට සුමුදු සමක් ලබලා දෙනවා. ඒ වගේම ඔයාගේ සමේ තෙතමනය ආරක්ෂා කරලා ඔයාට පැහැපත් සමක් ලබා ගන්න මේ green tea face pack එක මගින් පුළුවන්. මේ වගේ වාසි ගොඩක් ලබලා දෙන මේ face pack එක ඔයාලට පහසුවෙන්ම ගෙදරදී හදා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකට යන්න කලින් තව දෙයක් මතක් කරන්න ඕනේ. ඒ තමයි ඔයාලට පුළුවන් ruutv මගේ Facebook page එකත් එක්කත් එකතු වෙන්න. මම පහළ description box එකේ ඔන්න link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ ඔස්සේ අපේ page එකත් එක්ක එකතු වෙලා අලුත් තොරතුරු දැනගන්න, ඒ වගේම මගේ වීඩියෝස් ගැන, ඒ වගේම තවත් beauty tips ඔයාලට ඒ ඔස්සේ බලන්නත් පුළුවන්. ඉතින් මේ පුංචි මතක් කිරීමත් ඔයගලන්ට කරන ගමන් එහෙනම් අපි බලමු අපේ face pack එක හදා ගන්න මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. ඔයාට මේ face pack එක හරියම පහසුවෙන් ඉතින් හදා ගන්න පුළුවන්. ඒකට අවශ්‍ය වෙනවා green tea bag එකක් මම මෙතන අරන් තියෙනවා. ඔයාට පුළුවන් ඕනම වර්ගයක green tea එකක් මේකට භාවිතා කරන්න. ඊළඟට yogurt මම අරන් තියෙනවා. අවසාන වශයෙන් මී පැණි. මේ ටික තමයි අපිට පැක් එක හදාගන්න අවශ්‍ය වෙන්නේ. පැක් එක හදාගන්න මුලින්ම මේ විදිහට පිරිසිදු භාජනයක් අරගෙන මම මේ green tea එක ඒකට මේ විදිහට දා ගන්නවා. මේ විදිහට එක බෑග් එකක් එකතු කරගන්න. ඊළඟට yogurt මේස හැන්දක් මම එකතු කර ගන්නවා. මී පැණි මේස හැන්දක්, අවසාන වශයෙන් මී පැණි මේස හැන්දක් එකතු කරගෙන මේක හොද්දට මික්ස් කර ගන්න තමයි තියෙන්නේ. දැන් අපි පැක් එක හදාගෙන ඉවරයි. ඉතින් ඔයගොල්ලෝ දැක්ක හරිම ලේසියි ඔයාලට මේ පැක් එක හදාගන්න. මෙන්න මේ විදිහට තමයි දැන් තියෙන්නේ. දැන් මම හදාගත්තු green tea pack එක මගේ මූණේ ආලේප කරගන්න තමයි යන්නේ. ඊට කලින් ඔයා මේ පැක් එක ආලේප කරන්න කලින් ඔයාගේ මූණ සහ බෙල්ල හොඳට හොදලා පිරිසිදු කරගන්න ඕනේ. ඊට පස්සේ තමයි ඔයා මේ පැක් එක ආලේප කරගන්න ඕනේ. මම පැක් එක ආලේප කරගන්නේ මේ විදිහට බ්‍රෂ් එකක් භාවිතා කරලා. ඔයාට පුළුවන් බ්‍රෂ් එකක් නැත්නම් ඔයාගේ අතින් උනත් මේක ආලේප කරගන්න. අමතක කරන්නේ නැතුව ඔයාගේ මූණ සහ බෙල්ල කියන දෙකටම මේ පැක් එක ආලේප කරන්න ඕනේ. මම මෙතනදී මූණේ විතරයි ආලේප කරන්නේ. දැන් අපි හදාගත්තු face pack එක ආලේප කරගමු. මේ විදිහට හොඳට ඔයාගේ මූණේ සහ බෙල්ලේ පැක් එක ආලේප කරගන්න. හැමතිස්සෙම මේ වගේ ඕනම සත්කාරයක් කරද්දී ඔයාගේ බෙල්ලත් අමතක කරන්න එපා. අනිවාර්යෙන් ඔයා මූණටයි බෙල්ලටයි දෙකටම එක විදිහටම මේක ආලේප කරන්න ඕනේ.
ඒ විදිහට හොඳට ඔයාගේ මූණේ සහ බෙල්ලේ මෙන්න මේ විදිහට පැක් එක ආලේප කරගෙන විනාඩි 20ක් ඔයා මේ පැක් එක ඔයාගේ සමට උරා ගන්නකන් තියන්න ඕනේ. විනාඩි 20කට පස්සේ සාමාන්‍ය වතුරෙන් ඔයාලට පුළුවන් පැක් එක සෝදලා ඉවත් කරගන්න. ඔන්න ඉතින් ඒ විදිහට තමයි අපි green tea paste pack එක භාවිතා කළේ. ඉතින් ඔයා දැක්ක හරිම පහසුයි මේ pack එක ඔයාලට හදාගන්න. ඒ වගේම මේ pack එක ඔන්න භාවිතා කරපු වෙලාවෙම ඔයාලට දකින්න පුළුවන් ඔයාගේ සමට ගොඩාක් හොඳ වෙනසක් ලැබිලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ සම අකලට වියපත් වීම වළක්වගෙන රැලි වැටීම වළක්වගෙන නිරෝගී පැහැපත් සමක් ලබා ගන්න. ඒ වගේම ඔයාගේ තරුණ පෙනුම ඔයාගේ තරුණ සම ඔය විදිහටම රැක ගන්න ඔයාට මේ pack එක මගින් පුළුවන්. එහෙනම් ඔයත් ඉතින් භාවිතා කරලා බලන්න. ඒ වගේම ඔයාගේ ප්‍රතිඵල මට කියන්න කියලාත් ආදරෙන් ආරාධනා කරනවා. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට යම්කිසි ප්‍රයෝජනයක් ලැබෙන්නේ නැති කියලා. එහෙම ලැබුණා කියලා හිතනවා නම් ඔන්න ඔයාගේ යාළුවොත් එක්ක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් තවත් දවසක මේ වගේ වටින වීඩියෝ එකක් අරගෙන එන්නම් ඔයගොල්ලන්ව හම්බ වෙන්න. එහෙනම් ඔයගොල්ලෝ හැම කෙනෙක්ටම සුබ දවසක්.